දඟකාර හැදකාරියුගේ කම්බුල් වලට වඩා මල් පෙති සිනිදුනේ කියා මං දන්නවා ඔබේ මිනිනිල් නෑස වසා මගේ සිත උමතු කළ කියා ඔබ දන්නවා ඔබ මලක් වෙලා සඳුරු මගේ පපුව පුරා පිරුණු නිමාවක් නැති ආදරේ කවුරුවත් දන්නේ නෑ අපි දිවි තියෙන තුරා ඔබ මට ලැබුණා කියා දිවි මෙතර පුරා පිරුණු දෙව්දුවක් වෙලා තුරුණු නිමාවක් නැති ජීවිතේ කවුරුවත් දන්නේ නෑ සසරින් සසර සරා ඔබ මට ලැබුණා කියා